සුබ දවසක් ඔයාලම දෙනටම කොට සදරෙන් පිළිගන්නවා තිෂෙන් රන්දික YouTube channel එකෙන් තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ Premiere Pro tutorial එක. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ ඔය මොකක් හරි කොමඩි වීඩියෝ එකක් කරනවා නම් ඔයා මොකක් හරි ෆිල්ම් එකක් කරලා ඒක මතක් වෙන සිද්ධියක් කරනවා නම් ඔයා දැකලාදී මේ වීඩියෝ එකේ ඩිස්ප්ලේ වෙනවා වගේ නිකන් අමුතුම ඉෆෙක්ට් එකක් වීඩියෝ එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ ඉෆෙක්ට් එකට අපි කියන්නේ Dreamy effect එක කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියන්නේ Dreamy effect එක හදාගන්න කොහොමද කියන ටියුටෝරියල් එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරන්න නැත්නම් දැම්ම subscribe කරන්න. ඊට ආවද තියෙන bell notification එක click කරලා ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක notification මාර්ගය හරහා දැනගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව යමු අද එපිසෝඩ් එකට. ඉතින් මම දැන් Premiere Pro on කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේකට මට අවශ්‍ය දැන් මෙන්න මේකනේ මට අවශ්‍ය වීඩියෝ එක මම මෙතනට drag and drop කරගන්න මෙන්න මේ වීඩියෝ එක. මෙන්න මේ විදිහට මම වීඩියෝ එක drag and drop කරගත්තන් පස්සේ මම මේ වීඩියෝ එකට අදාළ sequence එකක් හදාගන්න මෙන්න මේ විදිහට timeline එකට drag කළා. ඊට පස්සේ මම මේක ලොකු කරගන්න ටිකක් ඊට පස්සේ ඔයාලට දැන් මේක ප්ලේ කරලා පෙන්නුවා. ඉතින් ඔයාලට පේනවා ඇති නිකන් වීඩියෝ එකක් ප්ලේ වෙනවා වගේ මේක ප්ලේ වෙනවා මෙන්න මේ විදිහට. නිකන් වීඩියෝ එකක් ප්ලේ වෙනවා වගේ මේක ප්ලේ වෙනවා. ඉතින් දැන් මට ඕන ඔයාලට අර ඉස්සෙල්ලා ඩිස්ප්ලේ වුණා වගේ ලස්සන Dreamy effect එකක් දාගෙන මේ වීඩියෝ එක හදන්න. ඉතින් ඔයාලට ඒක හදන්න නම් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ යන්න මෙන්න මේ project panel එකේ empty තැනකට ගිහිල්ලා ඒක right click කරන්න. right click කරාන් පස්සේ මෙන්න මෙතන තියෙන new item කියලා කොටසක් ඒකේ adjustment layer කියන එක එක සැරයක් click කරන්න. click කරාන් පස්සේ මෙන්න මේ වගේ එකක් යනවා වගේ මේකට අවශ්‍ය sequence එක හදාගෙන මෙන්න මේක okay දෙන්න. ඊට පස්සේ මම මේක drag and drop කරගන්නවා මගේ වීඩියෝ එකට. ඉතින් ඊට පස්සේ මම මේක මගේ වීඩියෝ එකට හරියන්න මේක ඇද ගන්න. මගේ ඉතින් වීඩියෝ එක මේ හරියෙන් ඉවරයිනේ. ඉතින් ඒක නිසා මම මේ වීඩියෝ එක ඒ හරියෙන් නවත්තනවා. ඊට පස්සේ මම මගේ effect panel එකට යනවා. ඉතින් ඔයාලට effect panel එක ඔයාගේ පෙන්වන්න නැත්නම් ඔයාලට පුළුවන් යන්න window වලට. window වල මෙන්න මෙතන තියෙන effects කියලා කොටස. ඉතින් ඒක enable වෙලා නැත්නම් ඒක enable කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන මෙන්න මෙතන search bar එකේ ඔයාලට ගහන්න luma key කියලා. හරි. ඉතින් luma කියලා ගහපු ගමන් මෙන්න මෙතන luma key කියන effect එක එනවා. ඉතින් ඒ ආට එක තියෙන drag and drop කරන්න ඔයාගේ adjustment layer එකට. ඔයාගේ වීඩියෝ clip එක ගන්න මේ adjustment layer එකට. ඉතින් මම මගේ adjustment layer එකට මේක drag and drop කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති නිකන් dark ගතියක් අපේ වීඩියෝ එකට අරගෙන ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ highlight වෙලා තියෙන ඒවා highlight වෙලා ඒ වගේ දේවල් වල මේක නිකන් dark ගතියට හැදෙලා තියෙනවා. ඉතින් දැන් මට මේ ඩාර්ක් ගතිය වැඩි කියලා හිතෙනවා. ඉතින් අපිට ඒ ඩාර්ක් ගතිය නැති කරගන්න අපිට යන්න තියෙන effect controls වලට ඔයාගේ effect controls panel එක පෙන්වන්නේ නැත්නම් ඔයාලට තියෙන window වල effect control කියන එක enable කරගන්න. හරි. ඉතින් දැන් මම මෙන්න මෙතන luma key කියන effect එක ගාවට යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ කොටසේ මෙතන තියෙන 100. ඉතින් මට ඒක මම දාගන්නවා 30ට වගේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට කැමති ගාන මෙතනට දාගන්න පුළුවන්. එතකොට නිකන් අර කලර් ලුක් එකක් මෙතනට එනවා. ඉතින් ඔයාලට මේකට 40ක් වගේ ඕන ගානක් දාගන්න පුළුවන්. ඉතින් මම මේකට දාගන්නේ 30. ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට පේනවා නිකන් සුදු පාට ලුක් එකක් මෙතනට ආවේ. ඔගේ ඩාර්ක් ඒ වගේ සුදු පාට නිකන් මිඩල් තාවේ තියෙන මොකයි ලුක් එකක් ආවා. ඉතින් දැන් මම මෙතනට දාගන්න හදන්නේ තව ඉෆෙක්ට් එකක් තමයි blur effect එක. ඉතින් මම මෙතනට blur කියලා ගහනවා. හරි. blur කියලා ගමුවන් පස්සේ මෙන්න මෙතන එනවා Gaussian blur කියලා ඉෆෙක්ට් එක. ඉතින් මේක ලෝක ප්‍රසිද්ධයි. මොකද මේක තමයි දැන්ට blur જાතියෙන් හොඳම blur එක. ඉතින් මේ Photoshop පාවිච්චි කරන කෙනෙක් වේවා Premiere Pro පාවිච්චි කරන කෙනෙක් වේවා මේ පාවිච්චි කරන කට්ටියන්ට හොඳම blur එක තමයි මෙන්න මෙතන තියෙන Gaussian blur එක. ඉතින් මම ඒක drag කරලා මගේ adjustment layer එකට drop කරගන්න. ඔයා මතක ඇතුව adjustment layer එකට drop කරගන්න. අනිත් layer එකට drop කරගන්න යන්න එපා. ඉතින් මම adjustment layer එකට drop කරගෙන ඉවර වුණාන් පස්සේ මම මේක පළයට scroll කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන Gaussian blur කියන blur effect එක මෙතනට දාගෙන මම තියෙනවා.
ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන blurriness කියලා කොටසක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයාලට කැමති ගානකට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම ඒක වැඩි කරගන්නේ 30කට වගේ මේකත් වැඩි කරගන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති නිකන් blur ගතියක් මේකට ආවා. ඉතින් මම මේක තව ටිකක් වැඩි කරගන්නවා 40ට වගේ. හරි ඔය ඇති කියලා මට හිතෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ නිකන් ෆ්‍රේම් එකක් කළු පාට ෆ්‍රේම් එකක් මේ වීඩියෝ එක වටේ තියෙනවා. ඉතින් අපිට ඒක අයින් කරගන්න මෙන්න මෙතන තියෙන ටික් එක දාගන්න විතරයි තියෙන්නේ. එතකොට ඒ කළු පාට තියෙන කොටස අයින් වෙලා යනවා. ඉතින් ඔයාලට මේ ටික් එක ඒ කළු පාට කොටස තියාගන්න ඕන. ඒ ටික් එක අයින් කරන්න මම ඒ ටික් එක ඇක්ටිව් කරගන්නවා. ඊට පස්සේ දැන් මට ඕනේ දැන් මට තව ටිකක් මේක සුදු පාට කරගන්න ඕනේ. ඉතින් දැන් මේක ඩාර්ක් ගතියයිනේ. දැන් මට මේක තව ටිකක් සුදු පාට කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම යනවා මෙන්න මෙතන opacity කියන panel එකට. ඉතින් මේ දෙකේ දැන් අපිට කිසි වෙනසක් කරගන්න දෙයක් නැහැ. ඉතින් අපිට තියෙන මේ opacity කියන එකට ගිහිල්ලා ඒකේ මෙන්න මෙතන blend mode කියන එකේ මෙතන normal තියෙන්නේ. ඒක ඔයාලට තියෙන screen කියන කොටසට දාගන්න. ඉතින් දැන් මම මේක ඔයාලට play කරලා පෙන්නුවොත් පේනවා ඇති නිකන් අපිට Gaussian blur එක මෙතනට add වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ Gaussian blur එක අපි speed and duration ගිහිල්ලා මේක slow කරගන්න. ඉතින් මම ඒක 60කට වගේ දාගන්නවා. දැන් අපි ඒක play කරලා බලුවොත් අපි බලමු මොකක්ද එන result එක කියලා. හරි. දැන් ඔයාලට පේනවා ඇති නිකන් dream effect එකක් මෙතනට add වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි dream effect එක හදාගන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න හිතනවා. ඉතින් ඔයා මතකතුව මගේ Telegram channel එකට join වෙන්න. ඒ වගේම මතකතුව මගේ channel එක subscribe කරන්න ඊට පස්සේ තියෙන bell notification එක click කරලා ඉතින් මම වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් කරා දැනගන්න පුළුවන්. ඒක නිසා ඔයා අනිවාර්යෙන් අනිත් පැත්තේ තියෙන bell notification එක click කරලා තියාගන්න. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. මේ වීඩියෝ එක ඒ වගේ යාළුවන් අතර ඔයගේ නෑදෑයන් අතර ඔයාට තියෙන වීඩියෝ එඩිටර්ස් ලගේ අතර ඒ වගේ ටෙක් පැත්තෙන් ඉන කට්ටිය අතර share කරගන්න. ඔයාට වීඩියෝ එඩිටින් තියෙන පිළිබඳව මේ වගේ ටෙක් පිළිබඳව තියෙන ප්‍රශ්න පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්න. මම ඒකට අනිවාර්යෙන් වීඩියෝ කරනවා. ඉතින් මම අද මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකම් ජය වේවා.